Aibuan wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make a high neck saree blouse block. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලා කැමති නම් මගේ channel එක subscribe කරන්න, ඒ වගේම වීඩියෝ එකට like දාන්න, යාළුවොත් එක්ක share කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි බලමු අපේ මේ high neck saree blouse එකේ පතුරම කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මුලින්ම මම මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. අපිට ඒක නම් කරන්න පුළුවන් පෙර මැද රේඛාව විදිහට. ඉතින් මේ රේඛාව ලකුණු කරනකොට ඔයාලට පුළුවන් ඔයාලගේ ඉදිරිපස උස ලකුණු කරගන්න. ඉතින් මම ගන්නවා මගේ saree blouse එකේ ඉදිරිපස උස සඳහාංගල් 15ක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට සිරස් රේඛාව ඇඳට පස්සේ නැවත තිරස් රේඛාවක් ඉහළින් ඇඳ ගන්න. ඉතින් මේ රේඛාව මත තමයි අපේ කරවට හතරට බෙදලා අපි ලකුණු කරගන්නේ. එකෙන් අඟල් භාගයක් අඩු කරගත්තට පස්සේ ඊට කලින් මම මේ විදිහට මගේ උරහිස 10ට බෙදලා උරහිස ස්ලොප් එක සඳහා අවශ්‍ය කරන සංඛ්‍යාව ලකුණු කරගන්නවා. ඊට පස්සේ මූලික කර ගැඹුරු රේඛාව ලකුණු කරගන්නවා. ඊට පස්සේ මූලික අත්කට රේඛාව උස ලකුණු කරගන්නවා. ඊට පස්සේ පපු මුදුන රේඛාව උස ලකුණු කරගන්නවා. පපුව යට දක්වා උස රේඛාව ලකුණු කරගන්නවා. ඊට පස්සේ අවසාන වශයෙන් අපේ saree blouse එකේ සම්පූර්ණ උස රේඛාව තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලා කර පළල හොයාගන්නේ කරවට හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා, ඒ වගේම කර ගැඹුර මූලික කර මං කියන්නේ මූලික කර ගැඹුර හොයාගන්නේ කරවට හතරට බෙදලා කිසිම සංඛ්‍යාවක් එකතු නොකර. ඔයාලගේ ඉදිරිපස හරස් මිනුම විදිහට ඔයාලට ගන්න පුළුවන්. ඔයාලගේ උරහිස දෙකට බෙදලා ඒකින් අඟල් භාගයක් අඩු කරලා. ඉතින් ශරීරෙම මැන ගන්න ඕන තමයි ගොඩක් සාර්ථක. ඉතින් මේ තියෙන්නේ ඉදිරිපස කර ගැඹුරු රේඛාව. ඉතින් ඔයාලට මේ වගේ රේඛා රහිතව වුණත් මේක කරගන්න බැරි කමක් නැහැ. ඉතින් මම ඔයාලට කියලා දෙන්නේ මගේ ක්ලාසස් වල විද්‍යානුකූල උගන්වන ක්‍රමය. ඉතින් ඔයාලා කැමති නම් මේ ක්‍රමයට කරලා බලන්න. ඉතින් මම මේ විදිහට පපු මුදුන දක්වා උස ගත්ත තැනින් නැවත තිරස් රේඛාවක් මේ විදිහට ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන අපේ පපුව යට දක්වා උස. දැන් අපි මුලින්ම ලකුණු කරගන්න ඕනේ අපේ කර පළල. ඊට පස්සේ කර ගැඹුර, ඊට පස්සේ උරහිස දෙකට බෙදලා යන සංඛ්‍යාව. ඊට පස්සේ අපි ලකුණු කරගන්න ඕන අපේ ඉදිරිපස හරස් මිනුම රේඛාවේ උස. ඉතින් මෙතනදී ඔයාලට උරහිස මුදුනේ සිට අඟල් 4ක් හෝ 4.5ක් පහළට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලගේ මූලික කරත් මූලික අත්කටත් අතර උස හරි මැද බෙදලා වරනත් ඔයාලට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මම කර පළල මුලින් ලකුණු කරගන්න කලින් මේ විදිහට ඉදිරිපස හරස් මිනුමේ උස රේඛාවත් ඇඳගත්තා. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා කර පළල. ඉතින් මං කලින් කිව්වා වගේ මගේ කර පළලට මං ගත්තේ අඟල් 12යි. ඒක හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරගත්තාම මට එනවා අඟල් 2.5. ඒ වගේම කර ගැඹුරට මං ගන්නවා අඟල් 3ක්. ඒ වගේම උරහිස පළල දෙකට බෙද්දාම මට එනවා අඟල් 6ක්. දැන් මං උරහිස් ස්ලොප් එක මේ විදිහට ඇඳ ගන්නවා. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ ඉදිරිපස හරස් මිනුම රේඛාව මත ඔයාලගේ උරහිස පල්ල ගත්තේ 6යිනේ. ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා මේ විදිහට 5මාරක් ලකුණු කරගන්න පුළුවන්. දැන් අවශ්‍ය වෙනවා මේ මූලික අත්කට දක්වා උස. මම ඒ උසට ගත්තේ අඟල් 6යි. ඒ රේඛාව මත පපුව වට හරස් මිම, ඒ කියන්නේ කිහිල්ල යටින් එන මිම හතරට බෙදලා ඒකට අඟල් භාගයක් ඉදිරිපසට එකතු කරනවා. පිටුපසට ඒකට කිසිම සංඛ්‍යාවක් එකතු කරන්නේ නැහැ පිටුපස බ්ලොක් එක හදනකොට. ඊට පස්සේ පපු මුදුන රේඛාව මතත් මම ලකුණු කරගන්නවා මගේ පපුව වට හතරට බෙදලා ඒකට අඟල් භාගයක් හෝ එකක් එකතු කරලා. ඊට පස්සේ මේ විදිහට ඇල රේඛාවක් ඇඳ ගන්නවා.
දැන් ඔයාලට අවශ්‍ය වෙනවා පපුව යට වට හතරට බෙදලා ඒකට ඩාට් පළලක් එකතු කරලා මෙතන ලකුණු කරගන්න. ඒ වගේම මේ රේඛාව මත ඉන වට හතරට බෙදලා ඒකට ඩාට් පළල එකතු කරලා එම සංඛ්‍යාව අපි මෙතන ලකුණු කරගන්න ඕන. ඉතින් අපි ඒක මෙහෙමම තියලා මුලින් අපි ඩාට්ස් අතර පරතරය ලකුණු කරගෙන අවසානයේට ඒක හැඩ කරගමු. ඉතින් මගේ ඩාට්ස් අතර පරතරය 7:00යි. මම 1 2ට බෙදාගෙන 3යි 4න් 3 ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට බස් පොයින්ට් එකේ ඉඳලා අඟලක් අතෑරලා ඉන රේඛාව දක්වා සිරස් රේඛාවක් ඇඳගෙන අඟල බැගින් දෙපැත්තට දීලා මම ඩාට් එකක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට වැඩිදුර මෝස්තර ඉගෙන ගන්න කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. මාස 6ක කෝස් එකක් තියෙනවා. ඒ වගේම මාස 3ක කෝස් එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ කෝසස් දෙකම කෙරුවොත් ලොකුම දැනුමක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන් පහත සඳහන් මම දාලා තියෙන link එකෙන්. දැන් මේ විදිහට side dart එක අපි ලකුණු කරගන්නවා. ඉතින් ඉන dart එක සඳහා මම දෙන්නේ අඟල් 2යි. side dart එක සඳහා අඟල් 1.5යි. 1.5 මේ විතර දෙකට බෙදලා 4න් 3 3 පපුඳුන රේඛාවේ දෙපැත්තට මෙහෙම ලකුණු කරනවා. ඊට පස්සේ මේ ස්ථානයේ ඉඳලා අඟල් කාලක් අඟල් භාගයක් පමණ මේ විදිහට පොඩ්ඩක් දික් කරලා අපිට පුළුවන් අපේ පපුව යට රේඛාවත් ඉන රේඛාවත් දක්වා මේ විදිහට හැඩ රේඛාවක් ඇඳ ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට රූලර් තියලා පොඩ්ඩක් හැඩ කරගන්න මේ මූලික අත්කට දක්වා. එතකොට ඔයාලගේ මේ ඩාට් එක මහනවා නම් රැලි ගහන්නේ නැතුව නීට් එකට මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මේ කියලා දෙන ක්‍රමයට මහැවුවොත් ඔයාලගේ saree blouse එකේ අත්කට ලොකු වෙන්නේ නැතුව ලස්සනට ඉමා කරගන්න පුළුවන්. දැන් මේ විදිහට මම මගේ බස් පොයින්ට් එකේ ඉඳලා ඔයාලට මෙතන පරතරේ තියාගන්න පුළුවන් අඟලේ සිට අඟල් 1.5ක්. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ පෙරමැද ඩාට් එක තියාගන්න පුළුවන් අඟලක්. ඉතින් අඟල් භාගේ දෙපැත්තට මම මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් ඔයාලට මේ පපුව යට රේඛාවේ ඉඳලා අඟල් 1යි කාලයේ සිට 1.5ක් ඉහළට ලකුණු කරලා මෙන්න මෙතනින් හැඩ කරගන්න පුළුවන්. අංශෙනුත් අඟල් 4න් 3 සිට අඟලක් ඉහළට මාක් කරලා හැඩ කරගන්න පුළුවන්. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ ඉදිරිපස කර ගැඹුර ලකුණු කරගෙන. ඉතින් මේක හයිනෙක් නිසා කර පළලින් අඩු කරගන්න නැහැ. ඉතින් ඉදිරිපස කර ගැඹුර සඳහා මම අඟල් 7.5ක් ගන්නවා. ඉතින් ඔයාලට 8ක් 8.5ක් උනත් කැමති නම් ගන්න පුළුවන්. ඉතින් කැමති හැඩයක් ඔයාලට ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම නෙක් ඩාට් එක සඳහා මම අඟල් භාගයක් මේ විදිහට දෙනවා. දැන් අපිට අවශ්‍ය කරන ප්‍රධාන ඩාට් ටික අපි ඇඳලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ විදිහට අපේ නැරෝ ඉන චුට්ටක් හැඩ කරගන්න. ඒක අපි පපුව යට රේඛාවත් ඉන රේඛාවත් අතර අඟල් කාලක් ඇතුළට ලකුණු කරලා මේ විදිහට හැඩ කරගන්නවා. දැන් ඔයාලා දැක්කා මම ඉන ඩාට් එක මේ විදිහට අලව ගන්නවා. දැන් බෙල් කොටස හරි. දැන් ඔයාලට තියෙන්නේ ඔයාලගේ ඩාට් කොටස් මේ විදිහට මහ ගන්න. ඉතින් හරිම ලේසියි මේ හයිනෙක් බ්ලවුස් එක ඔයාලට කපා ගන්න පුළුවන්. ඒ වගේ මහන වීඩියෝස් මගේ channel එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ලේසියෙන්ම කොහොමද මේ බ්ලවුසස් මහගන්නේ කියලා ඉගෙන ගන්න. දැන් ඔයාලට පේනවා මේ වගේ ඉදිරිපසින් කොටස් අපිට දෙකක් අවශ්‍ය වෙනවා. බෙල් කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔයාලට අලව ගන්න අපි නිර්මාණය කරගත යුතුයි.
දැන් අපි බලමු පිටුපස කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් හරියම ලේසියි අපි බලමු. ඉස්සෙල්ලාම ඔයාලා සිරස් රේඛාවක් ඇඳ ගන්න ඕන කලින් වගේම. ඉතින් මතක තියාගන්න ඉදිරිපස සාරි බ්ලවුස් උස මම ගත්තේ 15යි. පිටුපසට අපි ගමු අඟල් 13ක්. මේ විදිහට මුලින් සිරස් රේඛාවකුත් ඒ වගේම ඉහළින් තිරස් රේඛාවුත් ඇඳ ගන්න. අර ඉදිරිපසට කරගත්තා වගේම ඔයාලට මේ විදිහට අවශ්‍ය කරන උස තීරණය කරලා තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඉතින් මම අඟල් 13ක් තමයි ගන්නෙ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ උරහිස පල්ල 10ට බෙදලා එන සංඛ්‍යාව මම මේ විදිහට ලකුණු කරගන්න. ඊට පස්සේ මූලික අත්කට දක්වා උස රේඛාවත් ලකුණු කරලා ඊට පස්සේ උරහිස මුදුන රේඛාවත් මූලික අත්කට දක්වාත් අතර හරිමෙද ලකුණු කරනවා. කර පළල ලකුණු කරලා අඟලක් ඉහළට උස්සලා මේ විදිහට ඔයාලට පුළුවන් උරහිස රේඛාව මත අඟල් භාගයක් ඉහළට උස්සලා මූලික අත්කට රේඛාව මත පපුව වට හරස් මිනුම 4ට බෙදලා ලකුණු කරගන්න. දැන් ඉන රේඛාව මත ඔයාලට පුළුවන් ඉන 4ට බෙදලා ඔයාලා ඩාට් එක අයින් කරනවා නම් ඔයාලට අඟල් භාගයක් තියාගන්න පුළුවන්. ඔයාලා ඩාට් එක මහනව නම් ඔයාලට පුළුවන් අඟලක් උනත් තියාගන්න. ඉතින් මම මෙතන ඩාට් එක අයින් කරන නිසා අඟල් භාගයක ඩාට් එකක් දෙනවා අඟල් කාලා දෙපැත්තට. ඊට පස්සේ සයිඩ් එකකින් මම මේ ඩාට් එක ඉවත් කරනවා. දැන් මේ විදිහට වට කපා ගමු. ඊට පස්සේ මේ අංශය මේ විදිහට ඕපන් කරගෙන ඉන ඩාටේ වහ ගන්න. ඉතින් ඔයාලට පුංචි කර්ව් හැඩයක් එනවා අංශයෙන්. ඉතින් ඔයාලා අඟලක වගේ ඩාට් එකක් තියෙනවා නම් එහෙම වහ ගන්න එපා. එතකොට කර්ව් ගතිය ගොඩක් වැඩි වෙනවා. ඉතින් අඟල් භාගික වගේ ඩාට් එකක් මෙහෙම කරගත්තට කමක් නැහැ. ඉතින් ඇත්තටම කියනවා නම් ඩාට් එක මහනන තමයි ගොඩක් ලස්සන. ඒ වුණාට ඔයාලට මේ විදිහට ඩාට් එක අයින් කරලා ගන්න පුළුවන්. ඒ සමහර මෝස්තවලට අපේ පිටුපස ඩාට් එක පාවිච්චි නොකරත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වට කපා ගන්නවා. ඉතින් මගේ පිටුපස හයිනෙක් සාරි බ්ලවුස් එකත් නිර්මාණය කරලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙන්නේ අත් කොටස නිර්මාණය කරගන්න. ඒ වගේ මතක තියාගන්න මේ අංශ සම කරගන්න ඕන. ඉතින් ඉදිරිපස අංශය මේ විදිහට මැනගෙන ඒකට අපි බැච් කරගන්න ඕන අපේ පිටුපස අංශයත්. ඉතින් ඔයාලට පිටුපස අංශය මුලින් මැනලා ඊට පස්සේ ඉදිරිපස අංශය මැනින්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ ඉදිරිපසින් වැඩිපුර කොටස කපලා කර්ව් හැඩයට ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මට කිසි ප්‍රශ්නයක් නැහැ. මගේ අංශ දෙකම එක සමානව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ලස්සනට අපේ හයිනෙක් සාරි බ්ලවුස් එක නිර්මාණය වෙලා තියෙනවා. දැන් අපි බලමු අත් කොටස නිර්මාණය කරන්න. ඉතින් ඔයාලා මේ අත් වට හරියට මැන ගන්න ඕනේ. ඉතින් ඔයාලා හරියට මං කියලා දුන්න විදිහට කෙරුවා නම් ඔයාගේ අත් කට ලොකු නොවි ලස්සන නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම මැනලා පතුරෙන් ලබාගත්ත අතවට මැන ගන්න ඕනේ. ඊට පස්සේ ඒක ඔයාලා හතරෙන් බෙදාගෙන අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හොයා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම පෙන්ලා දෙන විදිහට අත් කොටස කපා ගන්න. ඉතින් හරීම පහසුයි. ඉතින් ඔයාලා හොයාගත්ත ක්‍රවුන් උස තියෙනවනේ. ඒ ක්‍රවුන් උස තමයි මේ උරහිස රේඛාවේ සිට පහළට අපි ලකුණු කරගන්න. ඉතින් ඔයාලා ඕනනම් අඟලක් පමණ ඉහළට තියලා රේඛාවක් ඇඳගතත් කමක් නැහැ. එහෙමත් නැත්නම් මේ කොලේ ඉහළ සිට ඒ ක්‍රවුන් උස ලකුණු කරන්න පුළුවන්. එතෙන් සිට ඇලේට රේඛාව තියලා ඔයාලගේ අත් කට දෙකට බෙදලා ඒ කියන්නේ පතුරුවෙන් ලබාගත් අත් කට දෙකට බෙදලා ලකුණු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ මුදුනේ සිට අත දෙක ලකුණු කරලා අත වට දෙකට මේ විදිහට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මගේ අතවට වෙනවා අඟල් 8ක්. මම එක දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගත්ත හතර බැගින්. දැන් මේ විදිහට ඔයාලට පුළුවන් අංශ දෙකක් ලකුණු කරලා පළවෙනි අංශයේ ඉඳලා අඟල් භාගයක ඉහළටත් ඊට පස්සේ දෙවෙනි අංශයේ ඉඳලා අඟල් කාලක් පහළටත් ලකුණු කරලා අත් කොටස පිටුපස කොටස නිර්මාණය කරගන්න.
දැන් මේ විදිහට වට කපාගෙන ඊට පස්සේ නැවත මේ අත දිග ඇරලා ඔයාලට පුළුවන් ඉදිරිපස කොටසින් නැවත අඟල් කාලක් වැඩි කරගන්න අංශයෙන් අපි දෙවෙනි අංශයේ ලකුණු කරගත්ත දෙවෙනි ඩොට් එක එතනින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අඟල් කාලක් පමණ ඇතුළට දාලා අත හැට කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා ලයික් දාන්න, ෂෙයා කරන්න. ඉතින් නැවතත් හමු වෙමු ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my videos.